Welcome guys. අද මම හදන්න යන්නේ විසිල් රොබොට් එකක්. අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. Wiggle, wiggle. Like Wiggle, wiggle. මුලින්ම අපිට ඕනි වෙන ප්ලාස්ටික් බෝතලයක්. අපිට අනිවාර්යයෙන්ම මේ ප්ලාස්ටික් බෝතලේ මූඩියේ පොඩි හිලක් විද ගන්න වෙනවා. ඒක ගොඩක් වැදගත් දෙයක්. වගේම අපේ බෝතලේ පැත්තකින් පොඩියට පොඩි කරගන්න වෙනවා. මිටියකින් තරලා වගේ පොඩි කරගන්න ඕනි. අපි ඉස්සරහටත් මේ වගේ එක්ස්පෙරිමන්ට් වීඩියෝ ගේන්න හිතාගෙන ඉන්නවා. ඒ වගේම මුදල් උපයන ක්‍රමත් ගේන්න හිතාගෙන ඉන්නවා. එහෙනම් අපිව subscribe කරලා bell icon එකත් ඔබලා තියාගන්න. අපිට ඕනි sanitizer එකක්. මේක ස්ප්‍රේ කරන එකක් වෙන්න ඕනි. ඊළඟට ඕනේ ගිනි පෙට්ටියක්. මුලින්ම කරන්න තියෙන්නේ අපේ බෝතලේට සැනිටයිසර් 3-4 පාරක් හොඳට ඉට ගන්න ඕනි. ඊට පස්සේ බෝතලේ මූඩියේ හොඳට වහගන්න ඕනි හිර වෙන්න. මම අර කලින් බෝතලේ තලා ගන්න කිව්වේ එක පැත්තක් නැත්තම් අපේ බෝතලේ හාට මෙහාට යන්න බලනවා. තලා ගත්තම අපිට එක දැනකට ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ කිනි කුරක් පත්තු කරලා අර අපි විදගත්තු බෝතලේ හිල ගාවට ලං කරන්න විතරයි. අපි තව දෙතුන් පාරක් කරලා බලමු කොහොමද වැඩේ කියලා. දෙයක් කියන්න ඕනේ ඕගොල්ලෝ පාවිච්චි කරන බෝතලේ අනුව තමයි බෝතලේ ලොකු වෙන්න බෝතලේ වැඩි දුරක් යන්න බලනවා. One hour later. අපි ඉස්සරහටත් මේ වගේ එක්ස්පෙරිමන්ට් වීඩියෝ ගේන්න හිතාගෙන ඉන්නවා. එහෙනම් අපි subscribe කරලා bell icon එකත් ඔබලා තියාගන්න. bye bye.